ආයිබෝන් අද lesliesagro YouTube වීඩියෝ තුලින් ඔබට ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙන්නේ ඖෂධ ගුණයෙන් ඉතාමත් ඉහළ ඒ වගේම පෝෂණ ගුණයෙන් ඉතාමත් ඉහළ. නමුත් මේක ඇත්තටම අපි රෝගයකට කන්න පුළුවන් ද බැරිද කියලා ප්‍රශ්නයක් තියෙන වඳුරුමය ගැන. වඳුරුමය එහෙම නැත්නම් ඉංග්‍රීසියෙන් අපි සමහරට හඳුන්වනවා velvet bean කියලා. මේ වඳුරුමය ගොඩක් වෙලාවට ආයුර්වේදයේ ඖෂධයක් හැටියට විවිධ රෝග සඳහා විශේෂයෙන්ම ස්නායු ආශ්‍රිත රෝග, ඒ වගේම උදරාබාධ, මුත්‍රාබාධ වගේ රෝග රාශියකට ආයුර්වේදයේදී මේ වඳුරුමය කියන ශාකය යොදා ගන්නවා. වඳුරුමය කියන්නේ ප්‍රෝටීන් ඉතාමත් අධිකව තිබෙන ආහාරයක්. ඒ නිසාම සමහරලාට කෙනෙක් වැරදි මතයක් ඇති වෙලා තියෙන පුළුවන් මේ වඳුරුමය කෑවොත් කලන්තය හැදෙනවා, එහෙම නැත්නම් අසනීප වෙන්න පුළුවන් කියලා. නමුත් අපි ඒක නිවැරදිව උයලා නිවැරදිව පිසලා කන්න අපි දන්නවනම් අපිට ඒ කිසිම සංකූලතාවයක් නැතුව ඉතාමත් හොඳ ආහාරයක් හැටියට මේ වඳුරුමය පාවිච්චි කරන්න පුළුවන්. වඳුරුමය කියන එක වැලක් හැටියට යන ශාකයක්. ඒ නිසා දැන් මේ වැලක් හැටියට ගත්තාම මේක ඉතාමත් දුර යන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍ය මේ වඳුරුමය වැලක් මීටර් 15ක් විතර වගේ දුරකට යනකම් යන්න පුළුවන්. නමුත් අපිට මේ පේන විදිහට මෙතන වඳුරුමය වැල් 6ක් තියෙනවා මෙතන. නමුත් අපි කරලා තියෙන්නේ කප්පාදු කරලා අපිට පුළුවන් මේ අපිට අවශ්‍ය කරන ප්‍රමාණයට මේ වැල සකස් කරගන්න. වඳුරුමය අපි මේ වගේ විදිහට කටලක් අරගෙන බලපුවම මේකේ මම ඉස්සෙල්ලා කිව්වා මේකට velvet bean කියලා කියනවා කියලා. ඒ කියන්නේ මේකේ මේ පොත්තේ තියෙන්නේ විල්ලුද ස්වභාවයක්. ඒ කියන්නේ velvet එකක් වගේ කුඩා තන්තු තියෙනවා. මේ සමහර කෙනෙක් විශේෂයෙන්ම කියනවා සමහර කෙනෙක් ඉන්න පුළුවන් මේ velvet වගේ තියෙන එකට ඇලර්ජික් එහෙම නැත්නම් අසාත්මිකතාවයක් තියෙන කට්ටිය. සමහර කට්ටිය මේ velvet එක ගෑවුනම කසනවා වෙන්න පුළුවන්. නමුත් මේ මමත් දැන් මේ විදිහට අල්ලනවා. ඒක හැම කෙනෙකුටම නෑ. සමහර කෙනෙක්ට ඒ වගේ ආසාත්මිකතාවයක් මේ velvet එකේ එහෙම නැත්නම් මේ තියෙන බූවේ එහෙම දෙයක් තියෙන්න පුළුවන්. ප්‍රධාන වශයෙන්ම අපි මේ වදුරුමය වල ආහාරයට ගන්නේ ඇතුලේ තියෙන මේකේ ඇට. සාමාන්‍යයෙන් මේ එක කරලක ඇට 5ක් හෝ 4ක් වගේ ප්‍රමාණයක් තියෙන්න පුළුවන්. අපි මේ වීඩියෝ අවසානයේදී අපි ඔබට පෙන්නනවා මේක අපි කොහොමද උයාගන්නේ කියලා, පිසගන්නේ කියලා. එතකොට ආහාරයට ගන්න පුළුවන් ඒ ඇටේ සහ මේක ඇතුලේ තියෙන මාංශල කොටසකුත් තියෙනවා. අපි පෙන්නන්නම් ඒක හරියටම මේක අපි ආහාරයක් හැටියට පිසින වෙලාවේදී ඒක තමයි මේ කරලක ස්වභාවය. වඳුරුමය හැදෙද්දී සාමාන්‍යයෙන් වැලක විශාල ප්‍රමාණයක් මේ වගේ පළදාව ගන්න පුළුවන්. අර මම කලින් කිව්වා වගේ අපිට අවුරුද්දේ මාස 2කදී කියන අගෝස්තු සහ දෙසැම්බර් මාසෙදී තමයි මේ පළදාව ලැබෙන්නේ. මේ රූප රාමුවල ඔබට පේනවා වගේ මේ ලස්සන මලක් මේකේ මුලින්ම පිපුණා. ඊට පස්සේ තමයි මේ විදිහේ අපිට කරල් අපිට ලබා ගන්න පුළුවන්කම තියෙන්නේ. මේ වඳුරුමය වැලක් ගත්තාම සාමාන්‍යයෙන් මේක විශාල ප්‍රමාණයකින් මේක වැඩෙනවා. ඒ කියන්නේ අපි මේක හිතවත් අපි දැනගන්න ඕන. සාමාන්‍යයෙන් අවුරුදු කීපයක් අවුරුදු ගණනාවක්ම මේ වැලකින් අපිට මේ පළදාව ගන්න පුළුවන්. දැන් ඔබට මේ පේනවා මේ දැනටත් සාමාන්‍ය මේක අවුරුද්දක විතර වයස වඳුරුමය වැලක්. දැනටත් අඟලක් විතර විස්කම්බයකට මේ වැල හැදිලා තියෙනවා. අපි වඳුරුමය පැල කරගන්නේ ඇට වලින්. මේ කරලක් සම්පූර්ණයෙන්ම මේරුවට පස්සේ මේක තාම මෝල්ලා මේ නෑ, මේක සම්පූර්ණ බේලෙනවා. මේරුවට පස්සේ අපිට පුළුවන් මේකේ තියෙන ඇට ඔබට මම පෙන්වන්නම්. මේ ඇට අරගෙන අපිට මේ ඇට වලින් තමයි අපි ආහාරයට ගන්නෙත් මේ ඇට. ඒ වගේම පැල කරගන්නෙත් මේ විදිහේ ඇට. අපි දැන් මෙච්චර පෝෂණයක් තියෙන වඳුරුමය උයලා කාලම් බලමු. අපි මුලින්ම කරන්නේ අපි ගත්ත වඳුරුමය ටික මේ විදිහට හොඳට සෝදා ගන්න එක. ඊට පස්සේ මේ විදිහට වතුර ආයතනයක් දාලා ඊළඟට කරන්නේ අපි මේකට ලුණු සුවල්පයක් ඒ වගේම කහ සුවල්පයක් දාලා
මේ විදිහට අපි මේක විනාඩි 45ක් තම්බලා මේ වතුර ටික ඉවත් කරගන්න ඕන. ඊළඟට අපි කරන්නේ මේ විදිහට මේකේ දෙපැත්තෙන් නාරටිය මේ විදිහට ඉවත් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔබට පේනවා මේකේ ඇතුළෙත් ආයසරයක් තව පොත්තක් තියෙනවා. අපිට පුළුවන් මේ පිට තියෙන පොත්ත සම්පූර්ණයෙන්ම අයින් කරලා මේ පොත්තයි ඒ ඇතුලේ තියෙන පොත්තයි අතර කොටසත් අපිට ආහාරයට ගන්න මේ විදිහට වෙන් කර ගන්න පුළුවන්. මේ වඳුරුමෑ වල මේ වැඩියෙන්ම පෝෂණය තියෙන කොටස තමයි මේ ඇටේ. එතනදිත් අපි මතකම තියාගන්න ඕන දෙයක් තමයි මේ ඇටෙත් මේ විදිහට පොත්ත අයින් කරන්න. මේ පොත්ත අනිවාර්යයෙන්ම අයින් කරලා තමයි අපි ආහාරයට ගන්න ඕනේ. මේක අපිට ව්‍යංජනයක් විදිහට පිළියෙල කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේක මේ විදිහටම අපිට මේ තියෙන විදිහටම ආහාරයට ගන්නත් පුළුවන්. මේ තියෙන්නේ අපි අර විදිහට සකස් කරගත්තේ වඳුරුමේට සහ අනිත් මේ මාංශ කොටස. අපිට මේක පිසගද්දී ඊළඟට අවශ්‍ය වෙන දේ තමයි අපි දැන් ටෙම්පරාදු කරගන්න මේ ඉඟුරු, සුදු ලුණු, රතු ලුණු, මිරිස් සහ රම්ප කරපිංච. ඒ වගේම පොල් තෙල් සහ කිරි ස්වල්පයක් අපිට මේකදී අවශ්‍ය වෙනවා. මුලින්ම අපි කරන්නේ මේ විදිහට පොල් තෙල් ස්වල්පයක් දාලා ඉඟුරු, සුදු ලුණු, කරපිංච දාලා හොඳට ටෙම්පරාදු කරගන්න. දැන් මේකට අපිට පුළුවන් සුදු රතු ලුණු ටිකයි මිරිස් ටිකයි දාගන්න. ඊළඟට අපි මේකට අවශ්‍ය ප්‍රමාණයට අපිට ඕන කරන ප්‍රමාණයට මිරිස් කුඩු 3-5 ඊළඟට අපි කරන්නේ මේක හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ අපේ සූදානම් කරගත්තු මේ වදුරු මෑ එක අපි මේකට එකතු කරනවා. අවසානයේදී අපි කරන්නේ මේකට පොල් කිරි අවශ්‍ය ප්‍රමාණයට මේ විදිහට එකතු කරගන්න එක. ඊට පස්සේ අපි සූරු වෙලාවක් මේකේ පොල් කිරියෙන් හොඳට පිස ගන්නවා. lesliesagro YouTube channel එක සම්බන්ධව ඔබට ස්තුතියි. අපගේ channel එක subscribe කර bell icon එක වීමෙන් තවත් මෙවැනිම නවතම වීඩියෝ ලබා ගැනීම හැකියාව තිබෙනවා. ඔබට සුබ දවසක්. නැවත හමු වෙමු.